හරි ඉතින් අද අපි අරන් ඇවිල්ලා තින්නේ Fantech Jade MH84 කියන මෙන්න මේ ගේමින් හෙඩ්සෙට් එකේ අන්බොක්සින් එක වගේම ක්වික් රිවිව් එක. ඉතින් අපි යමු වීඩියෝ එකට. නවීනතම පරිගණකා උපාංක විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම MD කම්පියුටර්ස් අපිට කතා කරන්න. MD Computers, Sri Lanka's #1 computer solutions. හරි ඉතින් ඔයාලට පේනදී Fantech Jade MH කියලා මෙතන හෙඩ්සෙට් එකේ ෆොටෝ එකක් තියෙනවා. ඒ වගේම මේ පැත්තේ අපිට ගහලා තියෙන මේක Mac, PC, Xbox, ඒ වගේම PS5 මෙන්න මේක ඊට පස්සේ මොබයිල්ස් සඳහා මෙන්න මේක සපෝට් කරනවා කියලා තියෙනවා. ඉතින් 3.5mm වගේම USB jack එකක් තියෙනවා මේකේ RGB lighting වලට. ඉතින් මේ පැත්තේ headset එකේ ෆොටෝ එකක් තියෙනවා. ඉතින් පිටිපස්සේ specifications එක්ක මෙතන headset එකේ ෆොටෝ එකක් තියෙනවා. ඉතින් එහෙනම් අපි බලමු දැන් මේක unboxing කරලා කොහොමද මේක ඇතුලේ තියෙන්නේ කියලා. හරි ඉතින් ඔයාලට පේනදී මේ විදිහට අරගත්ත පස්සේ මේ විදිහට අපේ headset එක තියෙනවා. ඉතින් මේකට headset එක අපිට එළියට ගන්න පුළුවන්. ඉතින් මේ වගේ බෑග් එකේ දාලා ඉන්නේ. ඉතින් ඊට පස්සේ ඇතුලේ තියෙනවා මෙන්න මේ විදිහට user guide එක. ඉතින් ඉංග්‍රීසි භාෂාවෙන් තියෙන. ඉතින් ඔයාලට පේනදී ස්පාට් භාෂා කිහිපයකින් මේක තියෙන. ඉතින් ඔයාලට පේනදී මෙන්න මේ විදිහට මේක තියෙනවා. ඊට පස්සේ අපිට box එක ඇතුලේ තියෙනවා තව මෙන්න මේ විදිහට warranty card එක Fantech ලගේ. ඊට පස්සේ ඔයාලට තවත් හම්බෙන මේ විදිහට 3.5 ඔයාලට මේක PC එකට ගහන්න අවශ්‍ය මේක එක jack එක මේක headset එක ගහලා මේක ඔයාලගේ PC එකට plug කරගන්න මෙන්න මේ විදිහට extension cable එකක් හම්බෙනවා. හරි ඉතින් ඔයාලට පේනදී මේ විදිහට අපේ headset එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනදී ගොඩක් හොඳ look එකක් තියෙන headset එකක්. ඉතින් මේ විදිහට mic එක තියෙනවා. ඔයාලට අවශ්‍ය විදිහට මේ mic එක adjust කරගැනීමේ හැකියාව තියෙනවා. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට කේබල් එක ගැන කතා කරත් ඉතින් ඔයාලට වෙනදී කේබල් එක ගොඩක් හොඳ මට්ටමේ බ්‍රේඩඩ් කේබල් එකක් තමයි තියෙන්නේ. ඉතින් මෙතන ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ mic on off switch එකක් වගේ මෙතන audio අඩු වැඩි කරන control එක. ඉතින් ඊට පස්සේ අපිට මෙතන බලා ගන්න පුළුවන් 3.5mm jack එක සහ අපේ USB කේබල් එක අපේ RGB වලට අවශ්‍යයි. හරි ඉතින් ඔයාලට නැති මෙතන කුෂන් එකක් ගොඩක් හොඳ මට්ටමකින් තියෙනවා. ඉතින් ඒ වගේම අපේ හිසට සම්බන්ධ වෙන කොටසත් මේ විදිහට කුෂන් එකක් තියෙනවා. ඉතින් ගොඩක්ම ඔළුවට පහසුයි. ඒ වගේම අපිට මේක ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් අපිට අවශ්‍ය ප්‍රමාණයට. ඉතින් මේක තමයි මේකේ අන්බොක්සිං වීඩියෝ එක. නවීනතම පරිගණකා උපාංක විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම MD කම්පියුටර්ස් අපිට කතා කරන්න. MD Computers, Sri Lanka's #1 computer solutions. හරි ඉතින් ඔයාලට දැන් මේ ඔඩියෝ එක ඇහෙන්නේ Fantech Jade MH84 කියන මේ ගේමින් හෙඩ්සෙට් එක. ඉතින් ඔයාලට මේ තව දෙයක් පෙන්නන්න තියෙනවා. මේ හෙඩ්සෙට් එක ඔයාලට පෙන්නන්න මෙන්න මේ විදිහට mic එක turn on off කරලා තියෙනවා. ඉතින් දැන් මේකට mic එක on කියන එකට තමයි වැටලා තියෙන්නේ. එහෙනම් මම දැන් mic එක turn off කරන්නයි. හරි ඔන්න අප මම mic එක on කරා. ඉතින් ඔයාලට වැඩි mic එක turn on off කරලා ඉතින් ඔයාලට මෙතන light එකක් වගේ තියෙනවා. ඉතින් මේ light එක නෑ මේකේ. ඉතින් මගේ PC එකේ තියෙන RGB lighting එක තමයි මේකට වැටෙන්නේ 50 විතර එන්නේ. ඉතින් ගොඩක් හොඳ audio quality එකක් තියෙනවා කියලා කියන්න ඕනේ. තව එකක් කියනවනම් මම මේ වීඩියෝ එක රෙකෝඩ් කරන්නේ headset එකේ mic එක ටෙස්ට් කරන්නේ 6 වෙනි මාසේ 8 වෙනිදා. අද දවසේ ඉතින් ඒ වගේම මේ වෙලාවට රැ වෙලා තියෙන වෙලාව ඊට අමතරව මම අන්බොක්සින් එක රෙකෝඩ් කරන්නේ මේ මාසෙදී. ඉතින් ගොඩක් ලොකු ඩිෆරන්ස් එකක් තියෙනවා. ඉතින් මගේ හෙඩ්සෙට් එක
කැඩිච්ච හින්දා මම මේ හෙඩ්සෙට් එක ගත්තා. ඉතින් මම ඉතින් හිතුවා මේ හෙඩ්සෙට් එක ගත්තට පස්සේ මේ හෙඩ්සෙට් එකම පාවිච්චි කරලා මේක මයික් එක ටෙස්ට් කළා වගේ ගොඩක් හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙනවා. ඉතින් ගොඩක් හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් තියෙන නිසා මම මේක ගත්තෙත්. SQ Mark 50 කියන මගේ හෙඩ්සෙට් එක කැඩෙනවා. ඉතින් කියන්නේ ඉයර් කප් එක ගැලවිලා තියෙන්නේ. ඒක කොහොමවත් ඇලවෙන්නේ නැහැ. සහ ඉයර් කප් එක පොඩ්ඩක් අවුල්. සහ මයික් එක කොහොම ඇඩ්ජස්ට් කරාට අවශ්‍ය ඒ විදිහට තියෙන්නේ. ඉතින් ඔයාලට මේක ගොඩක් කට්ට විදිහට වැටලා තියෙනවා. ඉතින් අරක නිකම්ම තද වෙලා තිබ්බ එක දැන් කොහොමවත් මේක ඒකේ මයික් එක මෙන්න විදිහට උඩට කරලා තියන්න බෑ. ඉතින් ඒක උඩරින් පල්ලෙහාට වැටෙන මයික් එක. ඉතින් මයික් අයින් කරලා මේ හෙඩ්සෙට් එක ගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඉතින් ගොඩක් හොඳ ඔඩියෝ ක්වොලිටි එකක් තියෙනවා මේකේ. සහ මගේ මේ වෙලාවේ PC එකේ ෆෑන්ස් ෆුල් ස්පීඩ් එකෙන් ෆුල් RPM එකෙන් කරගෙන ගමන් තියෙන්නේ. ඊට අමතරව මගේ එයා කන්ඩිෂන් එක ඕන් එකේ තියෙන සහ අවට සද්ද බද්දත් එන හැටි ඔයාලට සමහර විට ඉතින් ගොඩක් හොඳ ඔඩියෝ ක්වොලිටි එකක් උනට තියෙනවා. ඉතින් ගොඩක් නොයිස් එක කැන්සල් කරලා ගන්නවා මෙයා ගොඩක්ම. ඉතින් මම ගොඩක්ම ඔළුවත් හොල්ලනකොට ඔයාලට පේනවා තියා මේකේ ඔඩියෝ එක කොහොමද රෙකෝඩ් වෙන්නේ කියලා. ඉතින් ගොඩක් හොඳ ඔඩියෝ ක්වොලිටි එකක් තියෙනවා කියලා කියන්න ඕනේ. ඉතින් Fantech ලගේ ප්‍රොඩක්ට් එකක් තියෙනවා. ඉතින් ගොඩක් ක්වොලිටි ප්‍රොඩක්ට් එකක්. ඉතින් මේ ගොඩක් සනීපයි අපේ කනට හෙඩ්සෙට් එක. ඉතින් කන ගෑවෙන්නේ නැහැ හෙඩ්සෙට් එක ඇතුලේ කොහෙවත්. ඉතින් ගොඩක් හොඳ ලොකු හෙඩ්සෙට් එකක්. ඉතින් ගොඩක් මෙතන ඉඩක් තියෙනවා. ඉතින් ඔයාලට වටපිටාවේ සද්දත් ඇහෙනවා. ඉතින් ඒව ගණන් ගන්න එපා. මම දන්නේ මම මේ ඔඩියෝ එක රෙකෝඩ් කරන්නේ ෆස්ට් ටයිම්. ඉතින් මයික් එකේ නොයිස් එකක් කැන්සල් කරනවා ඇති. ඉතින් අපි වීඩියෝ එක දැනට ඉවර කරනවා. එහෙනම් මම ගිහලා එන්නම්. සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. හරි ඉතින් ඔයාලට මේ වෙලාවේ මගේ මේ ඔඩියෝ එක ඇහෙන්නේ මේකෙන් නෙමෙයි මගේ වෙබ්කෑම් එක බිල්ඩ් ඉන් මයික්‍රොෆෝන් එකෙන් මාත් මේ වල මේකේ මයික් එක ටර්න් ඔෆ් කරලා තියෙන ඔයාලට පේනවා ඇති. මයික් එක ටර්න් ඔෆ් කරලා තියෙන. ඉතින් මගේ වෙබ්කෑම් එකෙන් තමයි ඔයාලට මේ ඔඩියෝ ක්වොලිටි එක ඇහෙන්නේ. ඉතින් ඔයාලට මෙතිය Fantech මේ ගේමින් හෙඩ්සෙට් එකේ කොච්චර නොයිස් එකක් තිබ්බත් ඒක කැන්සල් ගොඩාක් ලොකු නොයිස් එකක් නෑ. මගේ දැන් මේ වෙලාවේ අවට තියෙන නොයිස් එකත් එක්ක කැන්සල් වෙනවා කියන්නේ ගොඩක් හොඳ හෙඩ්සෙට් එකක්. ඉතින් යන්න MD කම්පියුටර්ස්ට ඔයාලා මේ හෙඩ්සෙට් එක ගන්න පුළුවන්. රුපියල් 8000ක් වගේ වලට ඔයාලට MD කම්පියුටර්ස් මේ හෙඩ්සෙට් එක ගන්න පුළුවන්. ඉතින් වීඩියෝ එක ගැන මොකද තියෙන්නේ 50 කමෙන්ට් එකක් දාන්න. අපි වීඩියෝ ඉන්ටර්නෙට් එකේ වඩා ඉතින් එඩි කරමු. ඉතින් ඔන්න අද අපි අරන් ආවේ Fantech Jade MH84 කියන ගේමින් හෙඩ්සෙට් එක රිවිව් එකක්. ඉතින් මොකද ඉන්නේ වීඩියෝ එක ගැන. ඉතින් වීඩියෝ හොඳ නම් ලයික් එකක් දාන්න. channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඉතින් වීඩියෝ මොකක් හරි අඩුවඩක් තිබ්බා අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ comment එකක් දාන්න. එහෙනම් අද අපි ගිහින් එන්නම්. සුබ දවසක් ඔයගොල්ලෝ හැමෝටම. නවීනතම පරිගණකා උපාංක විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම MD කම්පියුටර්ස් අපිට කතා කරන්න. MD Computers, Sri Lanka's #1 computer solutions.